ඉක්මනින්ම අපේ වොයිස් එක කොහොමද අපි වෝම් අප් කරගන්නේ? ඔයාලට කම්පිටිෂන් එකකට යන්න හෝ ප්‍රෝග්‍රෑම් එකට යන්න කලින් කරන්න හොඳ එක්සර්සයිස් එකක් අද මං අරගෙන එනවා. ලිප් රෝල්. ලිප් රෝල් කියන්නේ අපේ වොයිස් එක වෝම් අප් කරගන්න පුළුවන් හොඳ එක්සර්සයිස් එකක්. ලිප් රෝල් එක්සර්සයිස් ගත්තොත් කිහිපයක් තියෙනවා. ඒ ලිප් රෝල් එක්සර්සයිස් අතරින් එක එක්සර්සයිස් එකක් තමයි මං අද ඔයාලට කියලා දෙන්න යන්නේ. කොහොමද අපේ වොයිස් එක අපි විනාඩි 5ක් වගේ ඇතුළත වෝම් අප් කරගන්නේ කියලා. Let's go. අපි බලමු මේ එක්සර්සයිස් එක කොහොමද කරන්න කියලා. ඔයාලා මෙන්න මේ ආකාරයට හරි විදියට මේ පොසිෂන් එක අල්ලගන්න ඕනේ. මේකට ගොඩක් අය එක එක පොසිෂන් භාවිතා කරනවා. හැබැයි මම රෙකමන්ඩ් කරන පොසිෂන් එකක් තමයි මෙන්න මෙහෙම හරි සොෆ්ට්ලි ඔයාගේ මෙන්න මේ ආකාරයට මේ පොසිෂන් එක අල්ලගෙන අපි මේකෙදි කරන්න ඕනේ අපි බ බ කියන සවුන්ඩ් එක මෙන්න මේ විදියට B B sound එක අපේ බ්‍රෙත් එකත් එක්ක අපි හරි විදියට යූස් කරන්න ඕනේ. දැන් මං ඔය ස්කේල් එකෙන් චුට්ටයි කරලා පෙන්නුවේ, මොකද වෙලාව නැති නිසා. ඔන්න ඔය ආකාරයට හරි ආකාරයට නෝට්ස් එක කැඩෙන්නේ නැතුව ලිප් රෝල් එක අපි නිකන් බටර්ෆ්ලයි වගේ, ඒ කියන්නේ අපි සමනලයක් යන විදියට ඔක ලස්සනට කරන්න ඕනේ. මේ එක්සර්සයිස් එකෙන් ඔයාලට වාසි ගොඩාක් ලැබෙනවා. අපි ගත්තොත් වෝකල් රෙජිස්ටර්ස් වලට හොඳයි, ඒ වගේම වෝකල් එකේ ෆ්ලෙක්සිබිලිටි එකට ගොඩක් හොඳයි. වෝකල් කෝඩ්ස් ප්‍රෙෂර් කරගන්නේ නැතුව එක්සර්සයිස් එකක් කරන්න, සින්දුවක් කියන්න, ලස්සනට සින්දුවක් කියන්න ඔයගොල්ලන්ට හැකියාව හම්බ වෙනවා. ඒ වගේම බ්‍රේත් කන්ට්‍රෝල් එක ඉම්ප්‍රූව් කරගන්න ගොඩාක් ඔයගොල්ලන්ට අවස්ථාව හම්බ වෙනවා. මාස්ටර් වොයිස් ඇකඩමි එකට සම්බන්ධ වුණොත් මේ දේවල් ඔයගොල්ලන්ට හරි ආකාරව ඉගෙන ගන්න පුළුවන්. මේ එක්සර්සයිස් හරි ආකාරව ලබා දෙන්න මං සූදානම්. ඒ වගේම ක්ලාස් එකට සම්බන්ධ වෙන්න කැමති අය WhatsApp නම්බරයට මැසේජ් එකක් දාන්න. ඒ වගේම පල්ලෙහෙන් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. එතකොට මං අනිවාර්යෙන් ඕගොල්ලන්ව සම්බන්ධ කරගන්නවා. ජය වේවා. ගිහින් එන්නම්.